අම්මේ අම්මේ මොකෝ බං මගේ නම පාඩම් කරනවද? මේ මේ මට හවසට ඇඳුම් වගයක් ගන්න යන්න ඕනේ. ඉතින් පලයන්. පලයන් කියන්නේ මාත් එක්ක යන් කනේ. මට එන්න බෑ බං. මට හවසට නෑන්දලා ගෙදර යන්න තියෙනවා. මේ නංගිව තන ගහගනි. අනේ මේ මට බැහැ. මං හවසට ෆිල්ම් එකක් බලන්න යනවා. මේක මාර වැඩක් නේ අනේ. මාත් එක්ක තමයි යන්න එකෙක්වත් එන්නේ නැත්තේ. මට නම් මේ ජීවිතේ එපා වෙලා තියෙන්නේ. ඉතින් මැරියන්. මැරියන් නෙමෙයි, මටත් අහල පහලකට ගිහිලා කට්ටිය ආශ්‍රය කරන්න ඕනේ. අනේ අනේ අහල පහල ඉන්නවනේ ආශ්‍රය කරන්න පුළුවන් උන්. පුළුවන් නම් අපිවත් ගානකට විකුණයි. අඩුම තරමේ මට යාළුවෙක්වත් ඕනේ. යාළුවෙක්? ඔව්. යාළුවෙක්. අම්මේ අම්මේ මොකෝ බං මගේ නම පාඩම් කරනවද? මේ මේ මට හවසට ඇඳුම් වගයක් ගන්න යන්න ඕනේ. ඉතින් පලයන්. පලයන් කියන්නේ මාත් එක්ක යන් කනේ. මට එන්න බෑ බං. මට හවසට නෑන්දලා ගෙදර යන්න තියෙනවා. මේ නංගිව තන ගහගනි. අනේ මේ මට බැහැ. මං හවසට ෆිල්ම් එකක් බලන්න යනවා. මේක මාර වැඩක් නේ අනේ. මාත් එක්ක තමයි යන්න එකෙක්වත් එන්නේ නැත්තේ. මට නම් මේ ජීවිතේ එපා වෙලා තියෙන්නේ. ඉතින් මැරියන්. මැරියන් නෙමෙයි, මටත් අහල පහලකට ගිහිලා කට්ටිය ආශ්‍රය කරන්න ඕනේ. අනේ අනේ අහල පහල ඉන්නවනේ ආශ්‍රය කරන්න පුළුවන් උන්. පුළුවන් නම් අපිවත් ගානකට විකුණයි. අඩුම තරමේ මට යාළුවෙක්වත් ඕනේ. යාළුවෙක්? ඔව්. යාළුවෙක්.